මේ ආණ්ඩුව කෙටි කාලයේ බලයටපත් වෙලා සෞභාග්‍ය දැක්ම කියලා උත් ප්‍රතිපත්ති ප්‍රකාශක දැන් සම්පාදක මණ්ඩලය ඔබතුමා හිටියා. දැන් ඒ වැඩපිළිවෙලක් තියෙනවද? දැන් මේ සෞභාග්‍ය දැක්ම වැඩපිළිවෙලට මේ කොරෝනා අභියෝගයක්ද? ඇත්තටම අධික මේ කොරෝනා තත්ත්වය ආව කියලා සෞභාග්‍ය දැක්මේ අපි අනාගතය ගැන කතා කරපු සැලැස්මේ වැඩි වෙනසක් කරන්න අවශ්‍ය කියලා මට පේන්නේ. වෙනස්කම් කරන්න සිද්ධ වෙනවා. නමුත් අපි මේ ඉදිරියේ බලලා මේ රට සංවර්ධනය කරන්න අවශ්‍ය කරන යම්කිසි වැඩසටහනක් ඉදිරිපත් කරා නම් මේ වැඩසටහනේ අපි කියපු බොහෝ දේවල් ඇත්ත වශයෙන්ම මේ කොරෝනා තත්ත්වය තුළ තවදුරටත් තහවුරු වෙලා තියෙනවා. ඒකේ වැදගත්කම අපිට තවදුරටත් තහවුරු වෙලා තියෙනවා. මම ඔබට සරල උදාහරණයක් කියන්නම්. මේ සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශය තුළ අපි නිතර කියපු දෙයක් තමයි මේ ආහාර සම්පූර්ණතාවය ඇති කර ගන්න ඕනේ කියලා. මොකද පසුගිය කාලයේ විශේෂයෙන්ම යහපාලන රජය මේ කෘෂි කර්මාන්තයට දැක්වේ කුඩම්මගේ සැලකිල්ල. කෘෂි කර්මාන්තයේ වැදගත් දෙයක් කියලා උන් සැලකුවේ නැහැ. ඔබට මතක ඇති කිව්වා හාල් වුණත් අපිට පිටරටින් ගේන්න පුළුවන් ලාභයට අයි අපි මෙහි වවන්නේ කියලා. නමුත් අපි දිගින් දිගටම කිව්වා මේ ප්‍රතිපත්ති ප්‍රකාශය සකස් කිරීමේදී සයිඩ් පෙර ජනාධිපතිතුමා කතාවල අපි අපේ රට තුළ කෘෂි කර්මාන්තය දියුණු කරගන්න ඕනේ, තාක්ෂණය ගේන්න ඕනේ, මේක අපනයන කර්මාන්තයක් වශයෙන් දියුණු කරන්න ඕනේ කියලා. අද කොරෝනා තත්ත්වය නිසා ඒක තහවුරු වෙලා නැද්ද? අද සමස්ත ජනතාව මේක තේරුම් ගන්නක් තියෙනවා. අද ගෙවල් වල බැල්කනි වල පවා මිනිස්සු මොනහරි දෙයක් වවන්න උත්සාහ කරනවා. ඉතින් ඒ කියන්නේ මේකේ යථාර්ථය බවට පත් වෙලා තියෙනවා. ඊළඟට තව දෙයක් තමයි අපි කියපු මේ තාක්ෂණය යොදා ගැනීම අවශ්‍යතාව. ජනාධිපතිතුමා දිගින් දිගටම එතුමාගේ කතාවල කිව්වා අපි තාක්ෂණය පාවිච්චි කරන්න පටන් ගන්න හැම දෙයකම. රාජ්‍ය සේවයට විශේෂම තාක්ෂණය පාවිච්චි කරන්න පටන් ගන්නවා. අධ්‍යාපනයට තාක්ෂණය පාවිච්චි කරන්න පටන් ගන්නවා. අපේ දරුවන් සියලු දෙනාට මෙතුමාට අවශ්‍ය වෙන විශ්වවිද්‍යාල අධ්‍යාපන ලබා දෙන. ඒ සඳහා එතුමා කිව්වා අපි දුරස්ථ අධ්‍යාපන ක්‍රම පුළුවන් තරම් භාවිතා කරන්න ඕන. දැන් කොරෝනා තත්ත්වය නිසා ඒක දැන් තහවුරුනේ නැද්ද? අද රාජ්‍ය සේවයේ පෞද්ගලික අංශයේ සියලු දෙනා තාක්ෂණයේ භාවිතය වැඩ කරනවා. අද මේ Zoom conference දාගෙන හැම කෙනෙක්ම තමුන්ගේ එදිනදා කාර්යාලය වැඩ කරන්නේ. අධ්‍යාපන සඳහා ඔබතුමා බලයටපත් වූ විගසම RMB එකටයි පාස්පෝර්ට් ඔෆිස් එකටයි ගිහිල්ලා කිව්වා මේ ඔක්කොම මාර්ගගත කරන්න ඕනේ මේ වැඩපිළිවෙල කියලා. එවන් දැක්මක් තිබුණා ඩිජිටල් යුගයකට යන්න ඕනේ කියලා. ඒ නිසා දැන් මේ දැක්ම වෙනස් වුණ ඇත්ත වශයෙන්ම කියනවා අපිට මේ ඒකාතර ආශිර්වාදයක් වුණා. මොකද මේවායේ වැදගත්කම දැන් ජනතාව වටහාගෙන තියෙනවා. මම අර කිව්වා වගේ අධ්‍යාපනය බලන්න අද අධ්‍යාපනයේ හැම පාසල්වල මේ ප්‍රෝග්‍රෑම්ස් යනවා. විශ්වවිද්‍යාලවල අධ්‍යාපන කටයුතු සිදු වෙනවා. ඉතින් මේ තත්ත්වය යටතේ අපිට මොනතරම් දෙයක් ඉස්සරහට කරන්න පුළුවන්ද මේ දුරස්ථ අධ්‍යාපනය දියුණු කර ගැනීම සඳහා වැඩි දෙනෙකුට විශ්වවිද්‍යාලයට යාමේ අවස්ථාව අපිට දැන් ලබා දෙන්න පුළුවන්. මොකද අපි දැන් ඔප්පු කරලා තියෙනවා අපිට භෞතික සම්පත්ම අවශ්‍ය නැහැ. මේක කරන්නට පුළුවන් කියලා. ඒ නිසා ඔබේ ප්‍රශ්නෙට උත්තරය තමයි සෞභාග්‍ය දැක්ම ඇත්තෙම දැන් අද තවදුරටත් යථාර්ථය බවට පත් කරලා තියෙනවා. කොරෝනා සෞභාග්‍ය දැක්මට ආශිර්වාදයක් වුණා. මේ සමහර වැඩපිළිවෙළවල් සාර්ථක කරගන්නට. ආශිර්වාදයකට වඩා එහි සත්‍යතාව තහවුරුනා කියලා මට කියන්න පුළුවන්. දැන් දේශීය ආර්ථිකයක් කරා නිෂ්පාදන ආර්ථිකයක් කරා අපි දැන් යන්නේ. මේ වැඩපිළිවෙලට කොහොමද මේකෙන් ලැබෙන දායකත්වය? එතනත් මම ආපහු මේ සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශයේ දැන් ජනාධිපතිතුමාගේ මූලික දැක්ම හරි සරලව එතුමා කිව්වා මට අවශ්‍යයි ඵලදායී පුරවැසියෙක් සතුටින් ජීවත් වෙන පවුලක් ගුණගරුක සමාජයක් සෞභාග්‍යමත් දේශයක් කියලා ඔන්න ඔය වාක්‍ය හතරෙන් එතුමාගේ සම්පූර්ණ දැක්ම විස්තර කරලා තියෙනවා. ඒතර මෙන්න මෙතෙන්ද යන්න අපි මොකද්ද කරන්නේ කියන කාර්යය කතා කරනකොට එතුමා ආර්ථිකය ගැන කිව්වා. මෙන්න මෙහෙම කතාවක්. එතුමා කිව්වා ආර්ථිකයේ ප්‍රධාන වශයෙන් එතුමා කරුණු හතරක් ගැන කතා කරා. පළවෙනි එක තමයි එතුමා කිව්වා මේ ආර්ථිකයේ ප්‍රතිලාභ සියලු දෙනාට බෙදියන්න ඕන. මේ රටේ ජීවත් වෙන සෑම පුරවැසියෙකුටම යම්කිසි ආර්ථික ස්ථාවරත්වයක් ලැබෙන්න ඕන කියලා කියන. අර විවෘත ආර්ථික ක්‍රමයේ තිබිච්ච කැලේ නීතිය. ඒ ශක්තිවන්තයා ජය ගන්නවා බැරි එක අමතක කරලා දානවා කියන එක නෙවෙයි එතුමා කිව්වේ. හැම කෙනෙකුටම මේ රටේ හැම පුරවැසියෙකුටම යම්කිසි ආර්ථික ස්ථාවරත්වයක් ලැබෙන්න ඕන කියන එක තමයි පළවෙනි කාරණය. දෙවෙනි කාරණය තමයි දියුණුවීමේ අවස්ථාවන් සම අවස්ථාවන් විය යුතුයි. ඒ කියන්නේ ඇඳුනුම්කම්, ධනවත්කම්, වෙන පහසුකම් මත සීමා නොවි ඕනෑම කෙනෙකුට දියුණුවීමේ, ඉගෙන ගැනීමේ, ව්‍යාපාර කිරීමේ අවස්ථාව මේ අපි සමාජ ක්‍රමය තුළ ඇති කරන්න ඕන කියන එක. ඒක දෙවෙනි කාරණය. තුන්වෙනි කාරණය තමයි එතුමා කිව්වා ශක්තිමත් කාර්යක්ෂම දූෂණයෙන් තොර රාජ්‍ය සේවයක්. මොකද රාජ්‍ය සේවය ගැන විශාල විශ්වාසයක් එතුමා තුළ තිබ්බා. සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශයේ පැහැදිලිවම කිව්වා. අද අපිට පෙන්ලී තිබෙන මේ රාජ්‍ය සේවයේ වැදගත්කම මොනතරම් මේ කොරෝනා ප්‍රශ්නය තුළ අපිට මතුවනද කියලා. පහුගිය කාලේ පහුගිය රජය නිතුවේ රාජ්‍ය සේවය වැඩක් නැහැ කියලා. මේක කප්පාදු කරන්න ඕන කියලා. මේක අනවශ්‍ය බරක් කියලා කිව්වා. නමුත් අද අපි ඔප්පු කළා තියෙනවා ඒක රටට අවශ්‍ය දෙයක් කියලා. ඒතර සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශවල මූලික වර්ණ කෂ කිව්වා ශක්තිමත් කාර්යක්ෂම රාජ්‍ය සේවයක් කියලා. හතරවෙනි කාරණේ තමයි
දේශීය ව්‍යාපාරිකයා ගොඩනැගීම. එතකොට අපි දන්නවා ලෝකේ පුරාම පහුගිය කාලේ මේ ගෝලීකරණය කියලා පැතිරලා ගිය මතවාදය තුල අදහස තිබුණේ ඔබ ලෝකයේත් සමග තරඟ කරන්න ඕන කියලා. ලංකාවේ ඕනම ව්‍යාපාරේ ලෝකයේත් සමග තරඟ කරන්න ඕන. එහෙම කරන්න ගිහලා තමයි අපිට අන්තිමට සරුංගල් පහ චීනෙන් ගෙන්නන තත්ත්වයක් ඇති වුණේ. ඒත් අපි කිව්වා එහෙම නෙවෙයි අපිට විදේශ ආයෝජන ඕන. අනිවාර්යයෙන්ම අපිට විදේශ ආයෝජන අවශ්‍යයි. ඒ වගේම තාක්ෂණය පිටරටින් ගේන්න ඕනේ. ඒ සියල්ල කරන අතරේ දේශීය ව්‍යාපාරිකයා ශක්තිමත් කරන්න ඕන කියන කාරණේ පැහැදිලිවම කිව්වා. ඒතර මෙන්න මේ කාරණා හතරම දැන් අද මේ තත්ත්වය තුළ වළංගු වෙලා තියෙනවා. හොඳයි. දැන් ආණ්ඩුවකින් ආර්ථිකය ගැන කතා කරනකොට රටේ ජනතාව බලාපොරොත්තු වෙන්නේ ඊයගේ පසුම්බියට. උදාහරණයක් විදිහට ගත්තොත් පවුලේ ආදායම, කුටුම්බ ආදායම වැඩි කරගන්න. කුටුම්බ ආදායම වැඩි කරන්නට මේ ආණ්ඩුවට තියෙන වැඩපිළිවෙල මොකක්ද? දැන් මම ඔබට කිව්වා අපේ මේ ආර්ථික වැඩපිළිවෙල ඵලදායී පුරවැසියෙක්, කාර්යක්ෂම රාජ්‍ය සේවයක්, ඒ වගේම දේශීය ව්‍යාපාරිකයන් ගොඩනැගීම මේ සියල්ල හරහා මොකද්ද වෙන්නේ? මේ ආර්ථික ක්‍රියාවලිය සක්‍රිය වෙන එක. ආර්ථිකය කියලා කියන්නේ මොකද? ආර්ථිකය කියලා කියන්නේ ගනුදෙනු මාලාවක්. අපි යමක් විකුණනවා, තව කෙනෙක් ඒක මිලදී ගන්නවා. සේවාවක් සපයනවා, යම් කිසි කෙනෙක් ඒක භාවිතා කරනවා. මේ ගනුදෙනු වැඩි වෙන එක තමයි ආර්ථිකීය වර්ධනය වෙනවා කියලා කියන්නේ. ඉතින් අපිට අත් වශයෙන්ම මේ රටේ සෑම පුරවැසියෙක්ම සක්‍රීය ආර්ථිකයට දායක වෙන ක්‍රමවේදයක් හදාගන්න පුළුවන් නම් සිද්ධ වෙන්නේ මොකද්ද? මේ ගනුදෙනු ප්‍රමාණය වැඩි වෙනවා. ඒතර රජයක් වශයෙන් අපි බලන්න පුළුවන් තරම් මේ රට තුළ මුදල් සංසරණය වැඩි කරලා, ආර්ථික ක්‍රියාවලින් වැඩි කරලා ඒ හරහා ආර්ථික සංවර්ධනය කරන එක. අන්න ඒ සඳහා පූර්ණ අවධානය යෙදෙනකොට අනිවාර්යයෙන්ම ඒ සක්‍රීය ආර්ථික ක්‍රමය තුළ අර කුටුම්බයට අවශ්‍ය කරන මුදල් එනවා. ඒක දීර්ඝකාලීන වැඩපිළිවෙලක්. නැත්නම් අපි තේරුම් ගන්න ඕනේ. තේරුම් අරගෙන තමයි ඒක කරන්න ඕනේ. මේ විපක්ෂයේ චෝදනා කරන දෙයක් තමයි මේ ලෝකෙම්ම සල්ලි ගලනවා කියලා මේ කොවිඩ් එකත් එක්ක ජනතාවට සහනය දෙන්න. එහෙම සල්ලි කොච්චරක් විතර වගේ ආවද? හිතන්නේ මහා විශාල මුදලක් ආවා කියලා අපේ අබ්දුල් මහත්මයා කිව්වා වගේ මේ වෙලාවේ සෞඛ්‍ය කටයුතු සඳහා යම් ආධාර ලැබෙන්නට ඇති. නමුත් ඒවා මේ ආර්ථිකය කළමනාකරණය කිරීම සඳහා දුන්නු මුදල් නෙවෙයි. මේ ප්‍රශ්නය කළමනාකරණය කිරීම සඳහා දුන්න ආධාර. හරියට ගංගාවතුරක් ආවම ගංගාවතුර ආධාර දෙනවා වගේ තත්ත්වයක්නේ. ගංගාවතුරක් ආවම කවුරුත් ඇවිල්ලා ආධාර දෙන්නේ නැහැ රටේ ආර්ථිකය ගොඩනගන්න. ඉතින් ඒ නිසා විපක්ෂයේ නගන චෝදනා මම හිතන්නේ තරම් අපි ගණන් ගත යුතුයි කියලා. නමුත් මෙතනදී වැදගත් වෙන්නේ රාජ්‍ය මෙතන මේ කාර්ය කළමනාකරණය කරගෙන කොහොමද ඉස්සරහට යන්නේ කියන එක. අපිට මේ ආධාර මත පමණක් රඳාපවතින්න බෑ. අර මේ අපේ මේ නිවාඩ් කබ්බල් මහත්මයා කිව්වා වගේ දිග්දැක්මක් ඇතුව අපි කල්පනා කරන්න ඕනේ මේ මුදල් කොහොමද හොයාගන්නේ කියලා. මෙතන මම තව එක කාරණයක් එකතු කරන්න කැමතියි. මේ කබ්බල් මහත්මයා කියපු දෙයට ඔබ අපේ ප්‍රශ්නයකට දාලා නැහැ. දැන් එතුමා කිව්වා දැන් මේ ලෝකේ දැන් වාදයක් යනවා මේ ලෝකේ ණය බර අඩු කරන්න උදව් කරන්න ඕනේ කියලා දුප්පත් රටවලට. එතකොට අපේ රටට අවස්ථාවක් ලැබෙනවා මේ ජාත්‍යන්තර මුල්‍ය ආයතන සමග මේ සම්බන්ධයෙන් සාකච්ඡා කරන්නට. ඒක අපි කළ යුතුයි. ඒක සාකච්ඡා කිරීමේදී තව එක දෙයක් අපි මතක තබා ගන්නට මේ රටේ සාමාන්‍ය ජනතාවත් වටහා ගන්නට ඕනේ. ඒ සාකච්ඡාව කිරීම සඳහා අපේ ව්‍යවස්ථා හදායකය තිබීම අත්‍යවශ්‍යයි. මොකද රටක මුදල් මුල්‍ය පාලනයේ තියෙන පාර්ලිමේන්තුව අතේ. එතකොට මේ ස්ථාවර ආණ්ඩුවක් හැකියපමණ ඉක්මනින් පිහිටුවා ගැනීමත් මේ සාකච්ඡාවලට ඉතාමත් වැදගත් වෙනවා. මම දන්නවා හුඟක් අය දැන් කතා කරනවා මේ අපිට මේ තියෙන විදිහට යන්න පුළුවන් පාර්ලිමේන්තුවක් අවශ්‍ය නැහැ. ඒ වගේ මත රාශියක් තිබෙනවා. මේ පාර්ලිමේන්තු මැතිවරණ ගැන කවුරුයි කතා කරනකොට මේ ඡන්දයක් ගන්න හදිසිය බලය ලබා ගැනීම කෑදරකම කියලා කියනවා. අපි මුහුණ පොතේ එහෙම දකින්නවා. අපි එතනින් එහාට කල්පනා කරලා බුද්ධිමත්ව තේරුම් ගන්න ඕනේ මේක අපිට මේ සියල්ල කිරීම සඳහා මේ සියලු ජාත්‍යන්තර ගනුදෙනු සඳහා සහ තීන්දුව තීරණ ගැනීම සඳහා පාර්ලිමේන්තුව පිටවා ගැනීම ව්‍යවස්ථාදායක පිටවා ගැනීම ඉතාමත්ම වැදගත් වෙන මේ වෙලාවේ. මම හිතන්නේ ඒක ඉතාමත් වැදගත් ප්‍රකාශනයක් නාලක මහත්මයා කිව්වේ. මොකද වෙන රටවල් එක ගනුදෙනු කරද්දී නදීක ඒ අය තේරුම් ගන්නට ඕනේ මේ රටේ තියෙන ස්ථාපිත වෙලා තිබෙන රජයක් කියලා. ඊළඟ එක ආයෝජකයෙක් වුණත් බලනවනේ දේශපාලන ස්ථාවරත්වය බලනවා. නැත්නම් මේ එක්ස්පයරි ඩේට් එක ඉක්මවා ගිය මේ පාර්ලිමේන්තුවක් ගෙනල්ලා කතා සාකච්ඡා කරන්න ගියාම ඒ සාකච්ඡාවට හරයක් නැහැ. ඒ සාකච්ඡාවට බලයක් නැහැ. ඒ නිසා තමයි ඒක ඉතාමත් වැදගත් කරුණක්. මේ සාකච්ඡාවලට ඉදිරි ගමනට මේ පාර්ලිමේන්තුවක් හරහා අත්වෙච්ච නියෝජිතයන් හරහා කළ යුතු සාකච්ඡාවක් තමයි ඒක. ඉතින් ඒක මම හිතන්නේ ඉතාම වැදගත් කරුණක් නාලක මහත්මයා කිව්වා. ඔව් එතුමා පැහැදිලි කළේ මේ වෙලාවේ දැන් මේ අභියෝග වලට මුහුණ දෙන්න නම් අපිට ශක්තිමත් පාර්ලිමේන්තුවක් අවශ්‍යයි කියන එක. අනිවාර්යයෙන්. දැන් මොකද දැන් තියෙන පාර්ලිමේන්තුවත් එක්ක මේ ගමන යන්න
අමාරුයි. ශක්තිමත් විතරක් නෙමෙයි. මේ නිල වශයෙන් පත්වෙච්ච පාර්ලිමේන්තුව. ඒ කියන්නේ කල්ලිකුත් පාර්ලිමේන්තුවක් නෙමෙයි. හෙට අනිද්දා ගෙදර යනවා කියලා හැමෝම දන්න පාර්ලිමේන්තුවක් එක්ක ජාත්‍යන්තර ආයතන කතා කරගෙන කැමති නැහැ. හොඳයි. පැහැදිලි. රුපියල් 5000 වැඩ පිළිවෙල ගැන පොඩ්ඩක් අපි මේ නානක මහත්මයා කතා කරමු. මොකද එහි ප්‍රතිලාභීන් තෝරා ගැනීමේ සිටම ගැටලු කිහිපයක් පැන නගුණා. අපි ඒක පිළිගන්න ඕන. කොහොමද මේ වැඩ පිළිවෙල? දැන් අපි දන්නවා මේ කොරෝනා තත්ත්වය හමුවේ ශ්‍රී ලංකා රජය ලෝකේ බොහෝ රටවලට කලින් ක්‍රියාත්මක වෙලා මේ කොරෝනා පාලනයට ක්‍රියාත්මක වෙච්ච රටක්. අත්වශයෙන්ම කියනවා නම් කොරෝනා පිළිබඳ අපේ කාර්යසාධක බලකාය පිහිටවන ජනවාරි මාසයේ 26 වෙනිදා. වුහන් නගරයේ වහන්නේ ජනවාරි මාසයේ 23 වෙනිදා. ජනවාරි මාසයේ 26 වෙනිදා ලංකාව අපේ පළවෙනි කාර්යසාධක බලකාය පිහිටවනවා. චීනයේ ඉන්න දරුවෝ අපි ගෙන්න ගන්න ඉල්ලනකොට ලෝකෙ ඉස්සෙල්ලාම එහි ඉන්න දරුවෝ ගෙන්න ගන්න අවසර ඉල්ලපු රට තමයි අපි. වගේ අපි හුඟක් කලින් ක්‍රියාත්මක වෙන නැත්නම් ලංකාවේ පළවෙනි කොරෝනා රෝගියා හම්බ වෙන්නේ ඊට පස්සේ 27 වෙනිදා. ඉතින් ඒ වගේම ශ්‍රී ලංකාවේ රජය තීන්දුවක් ගන්නවා මාර්තු මාසයේ මේ තත්ත්වය පාලනය කිරීම සඳහා මේ ජනතාව අතර දුරස්ථභාවය පවත්වා ගැනීම අවශ්‍යයි, උදකලාභාවය ඇති කිරීම අවශ්‍යයි. මේ විදිහට තමයි මේක පැතිරීම වළක්වන්න පුළුවන් කියලා මේ හදිසි නීතිය දාලා මිනිස්සු ලොක්ඩවුන් කියලා කියන්නේ හුදකලා කරන්න පටන් ගන්නවා. එතකොට ඒක ක්ෂණිකව සිද්ධ වෙච්ච තත්ත්වයන් නිසා දෛනික ආදායම් ලැබපු බොහෝ දෙනෙක් විශාල ආර්ථික අමාරුවක වැටෙනවා. ඒ වෙලාවේ වගකීමෙන් කටයුතු කරන ජනතාවට ආදරය කරන රජයක් වශයෙන් රාජ්‍ය තීරණය කරනවා වහාම ගිහිල්ලා මේ ජනතාවට යම්කිසි ආර්ථික සහනයක් ලබා දෙන්න ඕනේ කියලා. ඒතකොට මේ ආර්ථික සහනය ලබා දෙන්නේ කොහොමද? ඒ සඳහා විවිධාකාර සංකීර්ණ ක්‍රමවේද අපිට කතා කරන්න පුළුවන්, කල්පනා කරන්න පුළුවන්. ඉතින් ඒ ගැන වාද කර කර ඉන්නේ නැතුව රාජ්‍ය සරල විසඳුමකට ආවා. ඒ සරල විසඳුම තමයි මුදල් අවශ්‍ය කියලා රජය විසින් තීන්දුව කරන අගහිඟකම් තියෙන අමාරුකම් තියෙන පවුල් වලට පවුලකට රුපියල් 5000 ගානේ දීමනවා දෙන්න. ඒත් ඉස්සෙල්ලාම දැන් ඒ වගේ පවුල් සාමාන්‍යයෙන් අපි හඳුනාගෙන තියෙනවා. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඒ කවුද ඒ සමෘද්ධිලාභී? ඒ වගේම විශ්‍රාම ගොවි විශ්‍රාමයට දීවර විශ්‍රාමයට ලබන අය, ආබාධිතයන්, සේවස් පූර්ණ අය වගේ මේ ශේෂ්ඨ කොටස් ගන්නවත් තිබුණා. රජය කොහොමද මේ විදිහට උපකාර කරන්න ඕන කියලා හඳුනාගෙන තිබෙනවා. හැබැයි මේ අවස්ථාවේ ලයිස්තුවක් හදාගත්තා මුලින්ම. රජය එතනට එහාට ගිහිල්ලා දැනට තියෙන ලියාපදිංචිය පමණක් නෙවෙයි පොරොත්තු ලේඛන වලින් නැටත් මේ මුදල් දෙමනවා දෙන්න තීන්දුව කරා. මොකද පොරොත්තු ලේඛන වලින් ඒක අවශ්‍යයි. උදාහරණ වශයෙන් සමෘද්ධ පොරොත්තු ලේඛනේ ඉන්න අය, ආබාධිත පොරොත්තු ලේඛනේ ඉන්න අය. ඒ සියලු දෙනාටම දෙන්න තීරණය කරා. ඒතර මේ සඳහා ඇස්ටිමේට් කරපු මම හිතන්නේ මුළු නිවාස ප්‍රමාණය තිබුණේ ලක්ෂ 30ක් විතර වගේ. නිවාස ප්‍රමාණය තමයි මේක තිබුණේ. ඊට පස්සේ දැන් මේ මුදල් දෙන්න පටන් ගත්තට පස්සේ ඔබ දන්නවා වගේ ඕන දෙයක් කරන්න යනකොට යම් ප්‍රායෝගික ගැටලු මතුවෙනවා. අඩුපාඩු මතුවෙනවා. සමහර අයට ලැබුණ නැහැ කියන ප්‍රශ්නේ මතුවෙන්න පටන් ගත්තා. ඒ වෙලාවේදී දැන් රජයේ කලේ සමහර අය කියන මේක ලැබුණ නැහැ අර කියලා මේ මහා ගෝසාවක් කරාට රජය තීන්දුවක් ගත්තා අපි පුළුවන් තරම් අයට මේක දෙන්න ඕනේ කියලා. මේ වෙලාවේ. ඒ නිසා ඒ දෙන ප්‍රමාණය වැඩි කරලා අන්තිමට තවත් ලක්ෂ 20ක් පමණ නිවාස වලට වැඩිපුර මේක ලබා දුන්නා. අන්තිමට මේ රටේ තියෙනවා නදීගේ නිවාස කුටුම්බ 57 ලක්ෂයක්. මේ 57 ලක්ෂ 90කට වඩා රුපියල් 5000 දීමනාව ලැබුණා. ඉතින් මෙතන සිද්ධ වුණේ සමහර විට නොලැබිය යුතු කෙනෙකුට ඒක ලැබෙන්නේ නැති. ඔය ඒක තමයි. යන්නේ වරද. හැමෝටම දෙන්න පටන් ගත්තා. නමුත් ලැබිය යුතු වගේ හැම දෙනාට වගේ ලැබුණා. ඊට අමතරව සමහර අයට කවුරු කිව්වොත් මට මොකක් හරි හිතුවන් නිසා අසාධාරණයක් වුණා මට ලැබුණේ නැහැ කියලා ඒ සඳහා අභියාචනා කරන්න ක්‍රමයක් රජය සකස් කරා. මුලින්ම කමිටුවක් සකස් කරා. ඒ කමිටුව ඇතුලේ අභියාචනා කරන්න පුළුවන්. ඒ කමිටුවෙන් අභියාචනා කළා විසඳුම ලැබෙන්නේ නැත්නම් ප්‍රාදේශීය ලේකම්ට යන්න පුළුවන්. දිස්ත්‍රික්ක ලේකම්ට යන්න පුළුවන්. අවසානයේ මේ වෙන විට කවුරු හරි කෙනෙකුට ඒ අභියාචනය ජනාධිපති කාර්ය සාධක බලකායට පව ගෙනියන්නට පුළුවන්. ඒ නිසා දැන් මේක දෙවන වටේට එනකොට මම හිතනවා මේ තිබෙන ගැටලු බොහෝ දුරට නිරාකරණය වෙනවා. ඔව් දැන් පෞද්ගලික සහ රාජ්‍ය ආයතනවල වැඩ කටයුතු ආරම්භ වෙලා තියෙන සමහර රස්සාවලට යනවා. දැන් මේ වැඩ පිළිවෙල ඉදිරියට කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? මේ දැන් මේ 5000 වැඩ පිළිවෙල. 5000 වැඩ පිළිවෙල දැන් රජය දැන්ටමත් කියලා තියෙනවා. මේ මාසේ සඳහාත් ඒ මුදල් ගෙවනවා කියලා. ඒතකොට මේ මාසේ අවසන් වෙන විට අපිට බලන්න පුළුවන් රටේ තත්ත්වය මොකද්ද? මොකද සමහර ප්‍රදේශ තාමත් විවෘත කරලා නැහැ. සමහර ප්‍රදේශ විවෘත කරලා තියෙනවා. ඒ අනුව රජය ඊළඟ තීන්දුව ගන්නෙවි. මොන තත්ත්වය ආවත් අපිට එකක් කියන්න පුළුවන් වර්තමාන රජය
ජනතාවගේ ප්‍රශ්න ගැන සංවේදී. මම මොහොතකට කියනවා දීක ඔබ හිතලා බලන්න මේ වෙලාවේ යහපාලන රජයේ හිටියා නම් මේ දෙක කවදාත් කරනවද කියලා කවදාත් ඔවුන් ජනතාව විදිහට ජනතාව ලෙස මේ විදිහට බලන්නේ. සමහරට මේ ලොක්ඩවුන් කරන්නේ කොහොමදත් කරන එක නැහැ. සෑහෙන දෙනෙක් මරණට පස්සේ කියන්නේ ඉඳ තිබුණා මේක අපි පත්තරවලින් දැක්කා. අර මේක ගියාන්ඩු වැරද්දරි මොකක් කර කියලා. නමුත් ජනතාව විදිහට මේ විදිහට සංවේදීව බලපෑක මේ වෙලාවේ රජය අපි අගය කරන්න ඕනේ. ඒකේ තියෙන පොඩි අඩුපාඩු හොයනවා වෙනවට. නාලකගොඩ හේවා මහත්මයා ඔබතුමා සුරකුම්පත් හා විනිමය කොමිෂන් සභාවේ සභාපතිවරයා විදිහට හිටියා. දැන් මේ කොරෝනා එකත් එක්ක කොටස් වෙළඳපළ තව උඩට ගන්න ඕනේ. ඒ වෙනුවෙන් මොන වගේ දේවල්ද ඔබතුමා යෝජනා කරන්නේ? 2009 යුද්ධය අවසන් වුණාට පස්සේ 2009 2014 අවසාන කාලය තුල කොටස් වෙළඳපොලේ විවිධ වෙනස්කම් සිදු වුණා. 2009 ඉඳලා 2011 විතර වගේ 2010 11 වෙනකන් සා වේගින් කොටස් වෙළඳපොළ වර්ධනය වෙලා කිසිම සැලැස්මක් නැතුව ඊට පස්සේ අර බැලුම පොපුරලා ගිහිල්ලා කඩා වැටීමකට ලක් වුණා. ඊට පස්සේ 2012 දී විතර මම අතවශ්‍යම 2012 මැදාරියේදී හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා විසින් පත් කරන ලැබුවේ කොටස් වෙළඳපොලේ සභාපතිවරයා වශයෙන් ඊට පෙර මම හිටියේ සංචාරක මණ්ඩලයේ සභාපතිවරයා වශයෙන් අපි කොමිසම වාඩි වෙලා අනිත් ආයතනත් එක්කත් එකතු වෙලා මහ බැංකුව වගේ ආයතනත් සමග සම්බන්ධ වෙලා පැහැදිලි වැඩපිළිවෙලක් ඇති කරා මේ කොටස් වෙළඳපොළ නැවත ගොඩගන්නේ කොහොමද කියන එක. එතනදී වැදගත්ම දේ තමයි වටහා ගන්න එක මේ කොටස් වෙළඳපොළ අවශ්‍ය මොකටද? අද හුඟ දෙනෙක් තේරුම් ගන්නේ නැති දේ තමයි මේ කොටස් මේ ඇයි කියන එක. මම හිතන්නේ මේ රජයේ ඉන්න සමහර ඉහළ පෙළේ නිලධාරීන්ටත් අදවත් තේරෙනවා කියලා කොටස් වෙළඳපොළ තියෙන්නේ මොකටද කියලා. කොටස් වෙළඳපොළේ තියෙන මූලිකම අවශ්‍යතාව තමයි ව්‍යාපාරිකයන්ට ප්‍රාග්ධනය හොයාගන්නට working capital හොයාගන්නට අවශ්‍ය කරන උදව් ලබා දෙන එක. ඒක අපේ රටේ මූල්‍ය පද්ධතියේ ඒක ඉතාමත්ම වැදගත් කොටසක්. ඒකයි ලෝකයේ ඕනෑම රටක මේ කොටස් වෙළඳපොළ ආර්ථිකයේ කැඩපත කියලා කියන්නේ. මේ කොටස් වෙළඳපොළ වැඩ කරන විදිහට අපිට කියන්න බෑ ආර්ථිකේ මොන පැත්තට යන්නේ කියලා. ඒ අතරේ තියෙන තවත් කොටසක් ද්විතීය ගම්දෙන කොටස් වෙළඳපොළේ සිද්ධ වෙනවා. ඒතර ඒක පළවෙනිවම කරන්නේ මේ ප්‍රාග්ධනය හොයාගන්න උදව් කරන එක. ලැයිස්තුගත කිරීම හරහා ඒ වගේම මේ බැඳුම් කර වගේ දේවල් හරහා විවිධ උපක්‍රම තියෙන විවිධ මේ උපකරණ තියෙනවා ලෝකයේ රටවල පාවිච්චි කරන. ඊට අමතරව මේ ද්විතීය වෙළඳපොළ තියෙනවා. ඉතින් මේ දෙකම අපි කළමනාකරණය කරගන්න ඕනේ. ලංකාවේ වෙලා තියෙන උගක් අය මේ ද්විතීය වෙළඳපොළ ගැන විතරයි කතා කරන්නේ. ඒ නිසා මේ ආයතන ලැයිස්තුගත කිරීම සඳහා අවශ්‍ය කරන පසුබිම සකස් කරන්නට, ඒ සඳහා ආයතන උනන්දු කරන්නට, ඒ සඳහා උන්ට අවශ්‍ය කරන පහසුකම් ලබා දෙන්නට වැඩි උත්සාහයක් යෙදෙන්නේ නැහැ. ඒ නිසා තමයි පසුගිය දශකයේ දිහා වගේ බැලුවාම අපේ අර මං කියන කාල සීමාව තුළ පමණ අත්වසෙම මේ ආයතන ලැයිස්තුගත කිරීම සඳහා විශේෂ අවධානය යොමු කරන්න ලැබේ. ඒ වගේම අපි ඒ කාලේ සකස් කරන අධික මේ 10 point action plan කියලා කරුණු 10ක් යටතේ මේ කොටස් වෙළඳපොළ වර්ධනය කරන්නේ කොහොමද කියලා. 2012 මම 2014 වෙන විට කොළඹ කොටස් වෙළඳපොළ ආසියාවේ තිරසාරම කොටස් වෙළඳපොළ කියලා සම්මානයක් පව දිනාගෙන තිබුණා. මොකද 2012 2014 කාලේ අපි වැඩ කරපු විදිහට අපි බොහොම සැලැස්මක් ඇතුව මේක සංවර්ධනය කරගෙන ආවා. ඊටමත් වේගෙන් දියුණු වෙච්ච නිසා අපි යුද්ධෙන් පස්සේ අපිට 2014 සම්මානකුත් ලැබිලා තියෙනවා ආසියාවේ තිරසාරම කොටස් වලට. උදාහරණ තිරසාර කියලා කියන්නේ මේක කාලය මේ විදිහට පවතින ඒකකට සැලසුම් තිබුණා. ඒ වෙලාවේ අපි අර සකස් කරන් හිටපු මේ කරුණු 10 වැඩපිළිවෙල යටතේ අපි බලාපොරොත්තු වුණා කොළඹ කොටස් වෙළඳපොළ ඇමරිකානු ඩොලර් බිලියන 25 වෙලාවේ තිබුණේ 25 ඉඳලා 2020 වෙනකොට මේ වන විට ඇමරිකානු ඩොලර් බිලියන 100ට ගෙනියන්න. ඒ ලංකාවේ ආර්ථිකය හා සමාන ප්‍රමාණයකට ගේනට අපි බලාපොරොත්තු වෙනවා. ඒ වෙලාවේ ලංකාව ආර්ථිකය මේ වෙනට හරනම් තියෙන ලංකාවේ ආර්ථිකය ඇමරිකානු ඩොලර් බිලියන 145 මට මතකයි. ඔව් 145කට තමයි අපි ටාගට් කරලා අපි සැලසුම් කරපු විදිහට ගියා නම් නිවාඩ් කපුරල් මහත්මයාගේ 2014 පුරකථනය අනුව මේ වන විට ලංකාවේ ආර්ථිකය තියෙන ඇමරිකානු ඩොලර් බිලියන 145. නමුත් දැන් තියෙන්නේ බිලියන 55 පිටිපස්සේ. බිලියන 55 පිටිපස්සේ. ඒ වගේම කොළඹ කොටස් වෙළඳපොළ අපි ඇමරිකානු ඩොලර් බිලියන 100ට ගෙනියන්න බලාපොරොත්තු කොළඹ කොටස් වෙළඳපොළ 25 ඉඳලා 15ට කඩා වැටුණා. අද 12යි. බහුගිය අවුරුදු කාලයක් ලියන කොරෝනා නිසා තවදුරටත් කඩා වැටලා තියෙනවා. ඒ කියන්නේ අර අපි යන්න ගිය ගමන සම්පූර්ණයෙන්ම අඩාල වුණා. ඒ අර දස රෙදාරුන් සැලසුම කුණු කුඩේට විසුණා. ඒවා දේශපාලනීකරණය වුණා. අවසානයේ වුණේ මේ රටේ සංවර්ධනය සඳහා අපි හදලා තිබෙච්ච සියලු සැලසුම් විනාශ වෙලා ගියා. දැන්වත්
මේ කොටස් වලට පරවන පමණක් නෙවෙයි මේ සියලු ප්‍රධාන පෙළ ආයතන එකට එකතු වෙලා මේ වගේ දිගු කාලීන දැක්මක් ඇතුව 2025 සඳහා පැහැදිලි ඉලක්ක සකස් කරගෙන ඒ ඉලක්කයට කර ගැනීම සඳහා කටයුතු කරන්න ඕනේ. ඒ කාරණේදී ආයෝජක මණ්ඩලය, සංචාරක මණ්ඩලය, EDB එක, කොටස් වෙළඳපොළ, මහ බැංකුව මේ සියලු ආයතන. ජනාධිපතිතුමාගේ දැක්ම කොහොමද මේ කොටස් වෙළඳපොළ පිළිබඳව? ජනාධිපතිතුමාගේ දැක්ම තමයි පැහැදිලිව කියලා තියෙනවා. සෞභාග්‍ය දැක්මේ අපි මේ රට සඳහා ඉලක්කයක් දීලා තියෙනවා. යන්නේ කොතනද කියලා තියෙනවා. අපේ මූලික තේමාව අපි කියලා තියෙනවා. ඒ තේමාව යටතේ ඒ ආයතන වලට වගකීමක් තියෙනවා. ඉටු කරන්න. ඒ ආයතන වලට සුදුසු පුද්ගලයන් දාලා අපි පුළුවන් තරම් මම හිතනවා මේ වෙලාව සුදුසු පුද්ගලයන් දාලා තියෙනවා. සමහර තැන්වල අපිට තාමත් අඩුපාඩු පේනවා. අපි බලාපොරොත්තු වෙන ඉදිරියේදී මේවල මේ අර ඉංග්‍රීසියෙන් performance measure කරන්න මේ කාර්ය සාධක හොයා බලලා වැඩ කරන්නේ නැති අය දුහකියව තියෙනවා ඒවා ඉවත් කරලා අලුත් අය දාලා මේ වැඩේ කරන්න. මොකද අපිට තවදුරටත් සෙල්ලම් කරන්න කාලයක් නැහැ. අපි ජනතාව වෙනුවෙන් වගකීම බාරන් තියෙනවා. ජනාධිපතිතුමාට අවශ්‍ය ඒ වගකීම ඉටු කරන්න තුමගේ දුර කාලය තුළ. ඒ සඳහා මේ එළඹෙන පාර්ලිමේන්තු මැතිවරණයෙන් පසු අපි ශක්තිමත් රජය පිටුවා ගතට පසු කාර්යශූර කැබිනට් මණ්ඩල පිටුවා ගත්ත පසු ඉලක්ක කරා අපි යන්න බලාපොරොත්තු වෙනවා. අපි දැකලා තියෙනවා ලෝකයේ දියුණු කොටස් වෙළඳපළවල් වලට අනිවාර්යයෙන්ම ඒ රටේ දේශපාලන ස්ථාවරත්වය බලපෑමක් කරනවාමයි. පැහැදිලි මොකද කොටස් වෙළඳපොළ පසුගිය කාලය තුළ මේ අපේ කොටස් වෙළඳපළවල් විටින් විට කඩා වැටුණු රට තුළ තිබිච්ච අස්ථාවර භාවයෙන් නිසා කියලා හිතන්නේ. ඒකයි මම කියවර කොටස් වෙළඳපොළ කියන්නේ මේ හරියට මේ රටේ සිද්ධ වෙන දේවල් කැඩපතක් වෙයි කියලා. කියන්නේ කොටස් වෙළඳපොළේ පිළිබඳ එහි ආයෝජකයන්ගේ විශ්වාසය තමයි කොටස් වෙළඳපොළේ තියෙන ගනුදෙනු වලින් පෙනියන්නේ. ආයෝජකයන්ගේ විශ්වාසය කඩා වැටුනහම උන් කොටස් වෙළඳපොළෙන් ඉවත් වෙනවා. ඒ වෙනදන් ගනුදෙනු ප්‍රමාණය අඩු කරනවා. ඒතර කොටස් වෙළඳපොළ මන්දගාමී වෙනවා. විශ්වාසය වැඩි වුණාම විශ්වාසය ස්ථාවර වුණාම උන් වැඩි මෙහි ආයෝජනය කරනවා. වැඩියෙන් සක්‍රියව ගනුදෙනු කරනවා. ඒතර කොටස් වෙළඳපොළ ඉහළ යනවා. ඒක තමයි මේක හරියට බැරෝමීටරයක් වගේ කියලා කියන්නේ. කැඩපතක් වගේ කියලා. රට තුළ තවදුරටත් දේශපාලන අස්ථාවරත්වයක් ගොඩ නැගුණොත් එහෙම මේ දේවල් කරන්න බැරි වෙයි. තවදුරටත් කඩා වැටීමට ලක් වෙයි. අපි මේ රටට ආදරය කරන සියලුම දෙනා මේ වෙලාවේ බලාපොරොත්තු වෙන්න ඕනේ දේශපාලන අස්ථාවරත්වයක් තවදුරටත් ඇති කරන්නට පහුගිය කාලේ මේ කරපු වැඩ ඉඩ නොදී රට ස්ථාවර කරගන්න. 69 ලක්ෂයක් ජනතාව එකට එකතු වෙලා ජනාධිපතිවරයෙක් පත් කරගත්තේ අපේක්ෂාව මුදුන් පත් කරගන්නට. දැන් මේ වෙලාවේ විවිධාකාර කුමන්ත්‍රණ වලින් ආපහු අර අවුරුදු 5ක් තිස්සේ අපි කරපු විනාශයට මේ රට අදගෙන යන්න උත්සාහ කරනවා. ඒ දේශපාලන අස්ථාවරත්වය ඇති කරන්න උත්සාහ කරනවා. ව්‍යවස්ථාපිත අර්බුද මවාපාන්න උත්සාහ කරනවා. මම හිතන්නේ අපි ඒකට මේ රට නැවත ගොදුරු නොවේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආචාර්ය නාල ගොඩේවා මහත්මයා සංචාරක කර්මාන්තය ගැන අපි මිනිත්තු 3-4ක් තියෙනවා ඉක්මනින් කතා කරමු. සංචාරක කර්මාන්තය අපිට දැන්ට ඇමරිකන් ඩොලර් බිලියන 4.5ක් ගෙන දෙන කර්මාන්තය. ලංකාවේ මම තුන්වෙනිට විශාලම විදේශ විනිමය ප්‍රමාණය ලැබුණේ සංචාරක කර්මාන්තයෙන්. මේ වෙලාවේ සංචාරක කර්මාන්තය ඉතාමත්ම අමාරු වැඩියක දෙන්නේ සෑම හෝටලයක්ම වහලා සංචාරකවෝ නැහැ. ලොකු ප්‍රශ්නක් තියෙනවා. නමුත් ඒකට හේතුවක් තමයි ගුවන්තොටුපළ වහලා තියෙනවා ලෝකේ පුරාම. දැන් සංචාර ව්‍යාපාරයේ තව බොහෝ කාලයකට නැගිටින්නේ නැහැ කියන බිය නම් මම දකින්නේ අනිසි බියක් විදියට. මොකද අර මම මුලිනුත් කිව්වා වගේ මේ කොරෝනා පිළිබඳ තිබිච්ච අර මුලින් තිබිච්ච භයානක තත්ත්වය යථාර්ථයක් නොවන බව අපි වටහාගෙන තියෙනවා. ලෝකයත් මේක වටහා ගන්නවා. එතකොට මේ ආයි මේ තත්ත්වයේ සාමාන්‍ය තත්ත්වයට ජන ජීවිතේ එන්නට ওই හිතන තරම් විශාල කාලයක් යාවි කියලා මම හිතන්නේ නැහැ. මම පොඩි සංඛ්‍යාලයකට ඔබට කියන්න. දැන් අපි ලංකාවට සාමාන්‍ය සංචාරකයෝ බිලියන 2.5ක් විතර වගේ එනවා කියලා හිතන්න. එතකොට ලෝකේ සංචාරකයෝ කී දෙනෙක් අවසරකට ඇවිදිනවද? ලෝකේ සංචාරකයෝ මිලියන 1000කට වඩා වසර පුරා සංචාර කරනවා. එතකොට මේ මිලියන 1000න් කීයක් අඩු වේද මේ ප්‍රශ්නේ නිසා? යම් කිසි ප්‍රමාණයක් අඩු වෙනවා කියලා හිතමු. ඒතර ඒ ඉතුරු වෙන ඉඩ ප්‍රමාණයෙන් අපිට මේ මිලියන 2.5 තියාගන්න බැරිද? මේක 3.5 කරගන්න බැරිද? 4.5 කරගන්න බැරිද? අපිට විශාල සංචාර ප්‍රමාණයක් එන රටක් නෙවෙයි. ඒ නිසා අපි හරියාකාරව මේ වෙළඳපොළ හඳුනාගෙන උපක්‍රමශීලීව කටයුතු කරොත් අපිට මේ සංචාර ව්‍යාපාරය ඉක්මනට ගොඩ ගන්න පුළුවන්. මොකද ලෝකේ ප්‍රධානතම සංචාරකයන් ගිය රටවල් අද දරුණු ලෙස කොරෝනා වලින් බැටකාලා. ඒවා මිනිස්සු යන්න බය රටවල් බවට පත් වෙලා. අපේ රට කොරෝනා හොඳට පාලනය කරපු රටක්. ඒ නිසා අපිට ඒකත් වාසියට අරගෙන මේක හරවා ගන්න පුළුවන්. මම හිතන ඕනෑම අර්බුදයක අපි දකින්න ඕනේ හරි අවස්ථාවක් ගොඩ යන්න.